Sakar polis adikari gal tuna mandroba bodhala gal varaya district bara ape kirtimat adisisha indika lokugiya metthumani e wagema adena mema avasthawata sambandhawana matra disa bara sakar polis adikari mahesh pereira metthumani e wagema Matra Mulustana Polis Parikshaka Apage Kirtimat Adishishya Roshan Chaminda Mettumani Roshan Chaminda Ettiarakki Mettumani Ewagema Kamrupiti Sthanadhipati Pradhana Polis Parikshaka Apage Adishishya Manoj Kumratta Mettumani Diniya Sthanadhipati Pradhana Polis Parikshaka Adishishya Chandana Amarnath Mettumani Veligama Pradhana Parikshaka Lamaha Kanta Karansis Tanadipati Adishya Donald Patinayaka Mettumani Ewagema Tawa Apaha Sambandhavana Ape Adishya Polis Departamentuwe Niladhari Mahathurni Ewagema Metan Sambandhavana Adish Sangame Garu Upasabhapathituma Bandagarikatuma Ewagema Pasa Sangha Samitiye Garu Lekantuma Pradhana Sangvidhayakatuma Saha Niyojya Vidyalpathivaru Sahakara Vidyalpathivaru Ewagema Adhyan Anadhyana Karyamandale Dayavara Demaupiyan Jyeshtha Shishyanayaka Nayikavan Adadina Divurundena Kanishtha Shishyanayaka Nayikavan Siluma Adishyan Ewagema Janamadhya Niyojitayin Athulu Oba Samagen Gaurapurvaka Avasaraya Patanawa Nayakathwaya Kisiyam Aramuna Sakshat Karaganima Sadaha Yam kandayamakata, yam ayatanayakata, maga pennuwanna api nayakayin kiyala handunnanawa. Loka ithihasaya gattat, Sri Lanka ithihasaya gattat, me nayakathwaya vividha akarayata, vividha putgalayanta labila thiyenawa. Ape rajanamawaliya gattat ithihasaye sita, bohoma vita piyagen putata labuna wagema Laba balen piya mara laba gat nayakathwayenut ape rajanamawala ithihasaye thiyenawa anduru pellam lesa. E wagema loka saha Sri Lanka deshapalana ithihasaye gattat kramikawa aarambaka piyaware sita ihalatama ewilla nayakathwaya laba gat awastha menma aambu lesa nayakathwaya labuna awastha ape ithihasaye loka ithihasaye wantaran thiyenawa. Ewenni awasthawala ewenni nayakayin nayikawan Tamange anannyathawaya thiyala ivathwecha awastha wagema ithihasaye kunu kudiyata giya nayakayan loka ithihasaye apata Sri Lanka ithihasaye dakinna puluwan. Eka udaharanayak gattot ape deshapalana ithihasaye ahambu awasthawakadi ape rate nayakathwayata patwena loke prathama agamathiniya Sirimawa Ratnawathiya Dayasu Bandaranayake agamathiniya. Etumiya Boho samajayata uruma dewal janasatu karamin loka ithihasaye prathama agramathya dhurya vidiyata nayakathwayata patwena ahambu lesa. Namuth ahambu lesa patwena etumiya e karyaya saarthaka witu karana. Ada dine ape rate gattama lokaye gattama ayathanawala eyagema
රාජ්‍යයන් වල නායකත්වයට සැබෑ නායකයින් අවශ්‍ය වීමේ තත්වයක් නිර්මාණය වී තිබෙන යුගයක එහි මූල බීජ වපුරන්නේ පාසල් වල අපේ පාසල 6-13 ශ්‍රේණියේ පාසලක් බොහෝ අපේ දකුණු ලක සියලු බොහෝ මහා විද්‍යාල 1 ශ්‍රේණියේ සිට ආරම්භ වන්නේ එම විද්‍යාල වල ප්‍රාථමික අංශයේ ශිෂ්‍ය නායක නායිකාවන් ඉන්නේ අපේ පාසලේ මෙතෙක් තිබුණේ ශිෂ්‍ය නායක නායිකාවන් නිර්මාණය වෙන්නේ 10 ඉඳලා ඉහළට අපි හිතුවා අපට ඕන විදිහට අපි අලුත් සංකල්පයක් මේ විද්‍යාලයට හඳුන්වා දෙන්න එහි ප්‍රථම පියවරයි අද මේ වේදිකා මත දිගහැරෙන්නේ අපි කල්පනා කරන කමිටුව තීන්දු කරා මම විශේෂයෙන් මතක් කරන මේ අවස්ථාවේ 6-7 ශ්‍රේණි භාර සහකාර උදවලකදී මහින්දේන්දුගේ මහත්මයා එතුමාගේ සංකල්පයක් යෝජනාවක් අනුව අපි ඒ ක්‍රියාව යථාර්ථයක් බවට පත් කරමින් තරිජිල මධ්‍ය විද්‍යාලයේ ඉතිහාසයේ ප්‍රථම වතාවට 6-7-8 ශ්‍රේණි නියෝජනය කරමින් අපි අද දින ළමයි 264 තෝරාගත් ඉහළම ලකුණු ලබාගත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් 50 දෙනෙක් අද ශිෂ්‍යනායක කනිෂ්ඨ ශිෂ්‍යනායක නායිකාවන් ලෙස දිවුරුම් දෙනවා එය මම හිතනවා අනාගතයේ අපේ රටට අවශ්‍ය නිවර්දි නායකත්වයේ මූල බීජ වැපිරීමක් කියලා ඒ වගේම මම ඒ දරුවන්ට සුබ පතනවා අද දවසේ ඔබ මෙතෙන්ට මේ පාසලට එන්නේ ඔබ තරංකාරී මහේ ශිෂ්‍යත් විභාගයෙන් ඉහළම ලකුණු ලබාගෙන එසේ පැමිණි සමාන්තර පන්තිවල ළමයි 562 අතරින් තේරුණු දරුවන් 50 දෙනෙක් තමයි අද මේ වේදිකාවේ අපේ ප්‍රධාන ආරාධනාව වන ඒ පොලිස් දෙපාර්තමේන්තුවේ අපේ මගේ පමණක් නෙවෙයි අපේ ආචාර මණ්ඩලයේ අනධ්‍යන කාර්ය මණ්ඩලයේ ආදි සංගම් සමස්ත සමාජයේ ගෞරවයට පාත්‍ර වන අපගේ ප්‍රධාන ආරාධනාව වන ජ්‍යෙෂ්ඨ දකුණු පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ආචාර්ය නීතිඥ අජිත් රෝහණ මැතිතුමා මේ කාර්යය සඳහා සම්බන්ධ කර ගන්න ඕන කියලා අපට යෝජනාවක් ආවා මේ යෝජනාව යථාර්ථයක් බවට පත් කර ගන්න අපි සැප්තැම්බර් මාසයේ ඉඳලම උත්සාහ ගත්තා විවිධ අවස්ථාවල සුවල් බලනකොට අපේ මැතිතුමා විවිධ පුහුණු වැඩසටහන් වලට විදේශගත වෙලා අපි ගිහිල්ලා හොයනවා ආයෙනවා ආරංචි වෙනවා ඕස්ට්‍රේලියාවට ගිහිල්ලා ඒ වගේම මැලේසියාවට ගිහිල්ලා එතකොට අපි කතා වෙනවා මෙයා තවත් පස්සට දානවද අපේ දෙමාපියෝ අපේ ආචාර මණ්ඩලය අපේ කළමනාකරණ කමිටුව කිව්වේ නෑ එතුමම කෙසේ හෝ මේ වැඩසටහනට සම්බන්ධ කරගමු කියලා මෙතනදී අපි අපේ මේ උත්සවය මාස 3කින් කල් දැම්මා සැප්තැම්බර් 22 ඉඳලා අද දෙසැම්බර් 23 දක්වා දින 90කින් කල් දාලා අපේ සීනේ යථාර්ථයක් කරගත්තා මං හිතනවා අපේ දෙමව්පියන් අපේ දුව දරුවන් අද තරම් සතුරු වෙන වෙනත් දිනයක් නැතුව ඇති කියලා මටත් අද අමුතු සතුටක් දැනුනේ මෙතන වෙනද මේ උත්සව සභාවේ පොලිස් දෙපාර්තමේන්තුවේ නිල ඇඳුම් මේ තරම් දකින්නේ නැහැ අද මේ විශේෂත්වය මේ අපි සමග සිටින්නේ බාති බහුතරයක් අපේම කීර්තිමත් ආදි ශිෂ්‍යයින් එවැගේම ආදි ශිෂ්‍යාවන් මම මැතිතුමනි මෙතෙන්දී විශේෂයෙන් මතක් කරන්න ඕන අපේ මාලිම්බඩ පොලිසිය රතවානාංශයේ අපේ සරයන් ජගත් මහත්මයා එතුමා තමයි මට ඔබතුමා හරියටම සම්බන්ධීකරණය කරගැනීම සඳහා මගපාදල දුන්නේ ශනිකව ක්‍රියාත්මක වෙච්ච හදිසි අවස්ථාවක් කොහොම නමුත් මට අවස්ථාව ලැබුණා එතුමා හම්බේ ඒ අනුව මම අපේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිතුමා හම්බෙලා දිනයක් කතා කරන්න එතුමා මගෙන් ඇහුවේ ඔබතුමාලගේ දිනය කවද්ද කියලා මම දන්නවා එතුමාට තියෙන රාජකාරිය ඒ නිසා අපි ගෝ ඔබතුමා දිනයක් දෙන්න කියලා ඒ අනුව අපට දෙසැම්බර් මාසේ 9 වන දිනය තමයි යෝජිත වුණේ. නමුත් එක්තරා අහඹු රාජකාරිමය කටයුත්තක් මත එතුමාට ඒ දිනය එන්න බැරි වෙනවා. ඊට පෙර දිනේ තමයි අපට දැනුම් දෙන්නේ අපටත්
උත්සවය සංවිධානය කරගන්න ශනිකෝ බැරි වෙනවා. හෝ නමුත් අපි එකඟතාවය මත උත්සවය කල් දමනවා. ඇත්තටම ඒක දේව ආශිර්වාදයක් වුණා. දෙසැම්බර් මාසයේ 9 වන දින අපි උත්සවය තිබ්බනම් අපිට උත්සවය තියාගන්න හම්බෙන්නේ නැහැ. 8 වෙනිදා රාත්‍රියේ නිවේදනය කරනවා ලංකාවේ සියලුම පාසල් වසා දමන්න අයපත් වායුගෝලීය තත්ත්වයක් නිසා. එහෙම සෞඛ්‍යමය ප්‍රශ්නයක් උදා වුණ දවස අපි උත්සවයක් තියන අපිට අවසර ලැබෙන්නේ නැහැ. මටල දරුවන් කැඳවන්න නැහැ. කැඳවන්න වෙන්නේ නැහැ. ඒ නිසා කෙසේ හෝ ඒ දවස පසුපසට යාම අපට ආශිර්වාදයක් වුණා. ඒ නිසා අපි වැඩියෙන්ම සතුටු වෙනවා කෙසේ හෝ සමාජයේ ඉතාමත්ම ගෞරවයට පාත්‍ර වන මේ දෙමාපියන්ගේ අපේ ගුරු භවතුන්ගේ අපේ ගරුතර ස්වාමීන් වහන්සේලාගේ දරුවන්ගේ අපි සෑම දිනාගේ ඉතාමත් ගෞරවයට පාත්‍ර වන පොලිස් දෙපාර්තමේන්තුවේ ගෞරවනීයම ඉහළම නිලධාරියා වන අපේ දකුණු පළාත් භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ආචාර්ය නීතිඥ අජිත් රෝහණ මැතිතුමා මෙතෙන්ට සම්බන්ධ කර ගැනීමට හැකිවීම සම්බන්ධයෙන් එහෙමනම් මම මුලින්ම එතුමා සමස්ත පාසල ආදී සංගමය සහ දෙමාපියන් වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා සමාවන්න මට මුලින්ම අපගේ මෙම ස්ථාන සම්බන්ධීකරණය වන අපේ ආචාර මණ්ඩලයේ බංගම ඥානানন্দ ශාස්ත්‍රපති ස්වාමීන් වහන්සේ එවැගේම ඥානানন্দ අපේ ආචාර මණ්ඩලයේ ඥානানন্দ ස්වාමීන් වහන්සේ මම මේ අවස්ථාවේ ගෞරව පූර්වකව පිළිගන්න ලබනවා. එවැගේම මෙම ස්ථාන සම්බන්ධ වන සහකාර පොලිස් අධිකාරී මහේෂ් පෙරේරා මැතිතුමාත් එවැගේම සහකාර පොලිස් අධිකාරී ගාල්ල 3 වඳුරඹ පොත්දලහා ගාල්ල වරාය දිස්ත්‍රික් භාර කීර්තිමත් ආදි ශිෂ්‍ය ඉන්දික ලොකුගේ මහත්මයා ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. එවැගේම අද දින අපේ වැඩසටහනට සම්බන්ධ වන මාතර මූලස්ථාන පොලිස් පරීක්ෂක කීර්තිමත් ආදි ශිෂ්‍ය රොසාන් චමින්ද හෙට්ටිආරච්චි මහත්මයා මම මේ අවස්ථාවේ පාසල වෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. එවැගේම කඹුරුපිටිය ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ආදි ශිෂ්‍ය මනෝජ් ගුණවර්ධන මහත්මයාත් මම මේ අවස්ථාවේ ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. එවැගේම දෙනියාය ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ආදි ශිෂ්‍ය චන්දන අමරනාත් මහතා වැලිගම ප්‍රධාන පොලිස් පරීක්ෂක ලමාහා කාන්තා කාර්යාංශ ස්ථානාධිපති ආදි ශිෂ්‍ය ඩොනල්ඩ් පතිනායක මහතුමා එවැගේම අද දින මෙම ස්ථාන සම්බන්ධ වන පොලිස් දෙපාර්තමේන්තුවේ අනෙකුත් සියලුම අපේ ආදිශ්‍ය ආදිශ්‍ය නොවන සියලුම පොලිස් නිලධාරී මහත්වරු මහත්මීන් මම මේ අවස්ථාවේ විදුහල්පති වශයෙන් ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. ඒ වගේම හැමදාම අපේ වැඩකටයුතු වලදී අපට සහාය වන මාදා ආදිශිෂ්‍යෙක් වන අපේ ආදිශ්‍ය සංගමය ආදිශ සංගමයේ නියෝජනය කරමින් මෙම ස්ථාන සම්බන්ධ වන ආදිශ සංගමයේ ගරු උපසභාපති ඉන්දික උපශාන්ත මහතා එවැගේම ආදිශ සංගමයේ ගරු භාණ්ඩාගාරික මෙන්ම පාසල් සංවද සමිතියේ ගරු ලේකම් හෙළදිව සමුහ ව්‍යාපාර අධිපති හේමන්ත විධානගමගේ මහත්මයා එවැගේම ආදිශ සංගමයේ ප්‍රධාන සංවිධායක නීතිඥ තාරක නානකර මහතා මම මේ අවස්ථාව ඉතාමත් ගෞරවයෙන් පිළිගන්න ලබනවා. එවැගේම මෙම ස්ථානයේ මෙම වැඩසටහන සම්බන්ධ වන අපේ නියෝජ්‍ය විදුහල්පතිනි කේකේ ඒකනායක මහත්මිය සහකාර විදුහල්පති මහින්ද හිඳුමුගේ මහත්මිය සහකාර විදුහල්පති නිහල් අබේක්‍රම මහත්මිය සහකාර විදුහල්පති චන්සිරි මහත්මිය සහකාර විදුහල්පතිනි ශාමණී වික්‍රමසිංහ මහත්මිය එවැගේම ආචාර මණ්ඩලය අනද්දින කාර මණ්ඩලය එවැගේම අද දින මෙම වේදිකාව මත පදක්කම් ලාභී සියලුම දුවා දරුවන්ගේ ආදරණීය දෙමව්පියන් සුබ පතන්නම් ජනමාධ්‍ය නියෝජිතයින් ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලය එවැගේම කනිෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලය බහුකාර්ය නිලධාරීන් ඇතුළු මේ සියලුම දෙනා මම මේ අවස්ථාවේ ඉතාමත් ගෞරවපූර්වක පිළිගන්න ලබනවා. එයාගේ මට විශේෂ මතක් කිරීමක් මෙතන කරන්න වෙනවා.
තමයි අපේ ශිෂ්‍ය නායක නායිකාවන්ට අවශ්‍ය බ්ලේසර් සඳහා සමස්ත පිරිවැය දරූ අපේ ආදි ශිෂ්‍ය වැලබල් ෆිනෑන්ස් ආයතනයේ සාමාන්‍ය අධිකාරී අරුණ දීර්සිංහ මහතා එම බ්ලේසර් අපට අවශ්‍ය විදිහට සකස් කිරීමට දායකත්වයේ සැප වූ දරුවන්ගේ දෙමාපියෙක් වන ජගත් බෝවර මහතා මම මේ අවස්ථාවේ විශේෂයෙන් පිළිගනු ලබනවා එතුමන්ගේ කාර්යභාරය ඉතාමත්ම වටිනවා එහෙමනම් අද දවසේ ඉදිරි වැඩ කරගෙන යාම සඳහා මගේ පිළිගැනීමේ කතාව මෙතනින් සමාප්ත කරමින් ඔබ සැමට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා බොහොම ස්තුතියි
ප්‍රථමයෙන්ම ආධුනික ශිෂ්‍ය නායක ලෙස විශේෂ ලබන්නේ එස්.පී. සෙතුන් නෙත්නික Thank you.
ලක්ෂාල්.
BT Binuda Deruan. Sahabat
ශ්‍රේණි ප්‍රධාන සහකාර විදුහල්පති මහින්ද හිමිතුමගේ මෙතුමනි ඔබතුමාට බෙහෙවින් ස්තුතියි. Tema Telijewila Madya Mahavidyalaya Vidyalpati Tuma
නියෝජ්‍ය විදුහල්පති තුමිය ඇතුළු අනිකුත් කාර්ය මණ්ඩලයේ මහත් මහත්මීන් එවැගේම ආදි ශිෂ්‍ය සංගමේ නිලධාරී මහත්වරුන් සහ මේ අවස්ථාවට සහභාගී වන සහකාර පොලිස් අධිකාරිවරුන් සහ අනිකුත් පොලිස් නිලධාරීන් විශේෂයෙන්ම තෙලිජ්ජවිල මධ්‍යම මහාවිද්‍යාලයේ ආදි ශිෂ්‍යයින් වන පොලිස් නිලධාරී මහත්වරුන් ඇතුළු හැමදෙනාගෙන්මත් ඒ වගේම සිසු දරු දැරියන්ගෙන් අවසරයි විශේෂයෙන්ම අද දිනේදී ආධුනික ශිෂ්‍ය නායකයින් ලෙස පදක්කම් ලැබූ ඔබට මේ විද්‍යාලයට ඇවිල්ලා යමක් කියන්න මට අවස්ථාව ලැබීම ගැන මම සතුටු වෙනවා තෙලිජ්ජවිල මධ්‍ය මහාවිද්‍යාලය ගැන මීට අවුරුදු 30-40කට ඉස්සෙල්ලා මම පාසල් යන සමයේදී අහලා තියෙන්නේ ලංකාවේ දකුණු පළාතේ විද්‍යාර්ථීන් රටට ආදරය කරන ඒ වගේම මේ රට වෙනුවෙන් කැප වෙලා වැඩ කරපු බොහෝ පිරිසක් වසර 76ක කාලයක් තුල මේ විද්‍යාලයෙන් බිහි කරලා තියෙනවා ඒ වගේම මේ විද්‍යාලයෙන් බිහි වුණු බොහෝ පිරිස් අද ලංකාවේ විතරක් නෙවෙයි ලෝකයේ විවිධ රටවල් වලදී මට හම් වෙලා තියෙනවා විවිධ රැකියාවල නිරත වෙන විවිධ විද්වතුන් රැසක් ඉතින් ඒ නිසා එවැනි ඉතිහාසයක් තියෙන විදුහලකට පැමිණ ප්‍රධාන ආරාධිතය හැටියට මේ අවස්ථාවට ආරාධනා ලැබ කතා කරන්න ලැබීම මම අතිශයින් සතුටු වෙනවා දකුණු පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා හැටියට ශිෂ්‍ය නායක යන් හැටියට දිවුරුම් දීපු පදක්කම් ලැබපු ඔබ කවදා හරි දවසක මේ රටේ අනාගත පුරවැසිය බවට පත් වෙනවා දැන් එවැනි අවස්ථාවකදී නායකයෝ හැටියට අපි කොහොමද කටයුතු කරන්න ඕනේ කියන එක ගැන මම වචන කීපයක් කියන්න කැමතියි. දැන් මෙතන මම හිතන දෙමව්පියොත් ඉන්නවා, ගුරුවරුත් ඉන්නවා. ලෝකෙ මිනිස්සුන්ට ඉගෙන ගන්න පුළුවන්, උපාධි ගන්න පුළුවන්, ආචාර්ය මහාචාර්ය පදවි ලබන්න පුළුවන්. හැබැයි හැමෝටම නායකයෝ වෙන්න බෑ. නායකයෝ වෙන්න නම් තමු වටා ඉන්න පිරිස ස්වේච්ඡාවෙන් තමුන් අනුගමනය කරමින් ඉස්සරහට එන්න ඕනේ. ඒක තමයි නායකත්වයේ තියෙන ප්‍රධානම ගුණාංගය. හැමෝටම නායකයෝ වෙන්න බැරි එකයි. ඉගෙන ගන්න පුළුවන්, උපාධි ගන්න පුළුවන්. හැබැයි හැමෝටම නායකයෙක් වෙන්න බෑ. ලෝකෙ බිහි වෙච්ච නායකයෝ අරගෙන බලනකොට අපි බැලුවොත් ඊටම වැදගත් දේ තමයි නායකයින්ගේ තිබිච්ච නායකත්වයේ ගුණාංග මොනවද කියලා ප්‍රගුණ කරපු එක. ලෝකෙ බිහි වෙච්ච නායකයෝ අතර ඉන්න විශිෂ්ටතම නායකයෙක් තමයි ඒ වගේම අනුගාමිකයෝ බිහි වෙච්ච වසර 100,000 ගණනක් ගියත් ඒ අනුගාමිකයින් තාමත් බිහිවන ලෝකෙ හිටපු විශිෂ්ටතම නායකයෙක් තමයි තථාගත බුදුන් වහන්සේ. අපි අනාගත නායකයෝ වෙනවා නම් ඔබේ දුව පුතා අනාගත නායකයෙක් කරන්න උත්සාහ කරනවා නම් බුදුන් වහන්සේගේ චරිතයෙන් ගන්න තියෙන ආදර්ශ බොහොමයක් තියෙනවා. ඒ අතර තියෙන වැදගත්ම ලක්ෂණයක් තමයි බුදුන් වහන්සේගේ චරිතයේ තියෙන නොසැලෙන ගුණය. එහෙම නැත්නම් తాදි ගුණය කියන එක අපි අපේ දරුවන්ට ප්‍රගුණ කරන්න ඕනේ. අද මේ ඇති වෙලා තියෙන ප්‍රශ්න බොහොමයකට හේතු වෙලා තියෙන්නේ මෙන්න මේ මැද පිළිවෙත తాදි ගුණය ගැන තියෙන අවබෝධයක් නැතිකම. මිනිස්සුන්ට ජය වගේම පරාජයට මුහුණ දෙන්න ශක්තියක් තියෙන්න ඕනේ. කීර්තිය වගේම ප්‍රශංසා වගේම නිନ୍ଦා අපහාස වලට මුහුණ දෙන්න ශක්තියක් තියෙන්න ඕනේ. සැප වගේම දුකට මුහුණ දෙන්න ශක්තියක් තියෙන්න ඕනේ. ලාභ වගේම අලාභ වලට මුහුණ දෙන්න ශක්තියක් තියෙන්න ඕනේ. බුදුන් වහන්සේ මීට අවුරුදු 2600කට ඉස්සෙල්ලා දේශනා කරපු ඒ වගේම උන්වහන්සේගේ චරිතය තුළින් පිළිබිඹු වෙච්ච ඒ වැදගත් ලක්ෂණය හැමදාටම වළංගුයි. හැම කෙනෙක්ම මේ තත්ත්වයට යටත් වෙනවා. අද අපිට ලොකු ප්‍රශ්න බවට පත් වෙලා තියෙන ප්‍රධාන දෙයක් තමයි මේ ජය වගේ පරාජයට මුහුණ දෙන ශක්තියක් නැතිකම. ඒ වගේම අද අපි බැලුවොත් මේට අවුරුදු 2600කට ඉස්සෙල්ලා බුදුන් වහන්සේ පාල වෙන කාලේ වගේ නෙමෙයි. ඒ වගේම විදුහල්පතිතුමා මම මෙතන ඉන්න වැඩිහිටි අය අපේ ඉස්කෝලේ ගිය කාලේ වගේ නෙමෙයි. අද වෙනකොට අන්තර්ජාලය බිහි වෙලා අන්තර්ජාලය ඊටාම දියුණු මට්ටමකට ඇවිල්ලා.
Ida satu sih hatta pahedi Alexander Graham Bell mita urdu ekasih hatalis turukade istella durakatanie hadua. Hebat ini durakatanie hadana kota kawadawat Alexander Graham Bell itu netu yati ategi niye durakatanie akloki bihwei kila. Charles Babbage kia na pariganak vidyaknya pariganak ya nirmana kala mulinma. Itu pasti ida sama sih hatalis satu urdu di atasi kla. London Telegraph patrete lipia kliwa loke ikatu karanda puluang vidyagyana loka gole indala hetamma desiya kaetin chandrika tunak tiyala tiyanda puluwanna mulu lokiyema vishwa gammanayak bawata patwenawa kiyala paniwida homaru takshane pilibanda matayak prakash kara ita passe 1989 di maha pratani jathika Tim Berners-Lee kiyana Widyaknya adun ladun na antar jali netang internet dek. Me putgalio hatar dina loke winas kerla tiyeno. Ada api beluot tema muhunu pota. Ewage ma email internet banking adu loke winas sila. Hebei ewage ma minisut winas sila. Minisu mita aurdu lakshikat bitre isella loke minisu bihivela. Aurdu heta daha kat istilah loko palemni sista acara, eti bina kuda minisu kalpana kare sista acara ikianne, thanita niwa galguha wala hita minisu ekatena kat ekatuila kata abah kerla satru samiwa jiwatinda. Deng ada antar jali tulin wilati ini kianit pet, ada antar jali tulin wilati ini nevadat minisu wengkar latino. Hemo mo phone ni kadihe balagan ini, basolteki beluat phone ni kadihe balagan. Imanatam, gederadi beluat swami purusha. WhatsApp ke dia balakan, beri de Facebook ke dia balakan, daru Facebook ke dia balakan, game kano, meta tu kita patilah, nevat minis swing minat tu kita patilah, menteri ini beri hari sisiu, ikanan ganadi, manusia, jiwa, bidya, wajib bidya, bagaimana minis subhiuna homo erectus, homo sapien, homo neanderthal, homo sapien, sapien kila manusia, wardeniuna, dengan ada alut manusia bihilat, ino homo Facebook kila, hema William phone ni ke tiri dia balakan ini manusia. Deng me, homo Facebook manusia tekka minisungge prasna wedi bela. Mana ada? Kau ruari kene, tamun dan hema foto ahi katama. Heart teka demot, mehema kerla demot, taru demot, hema mau kemati. Oga te mukekhari kene demot tema, banana demot, ane itu kota hita kalemino. Ehduno, mehduno, mana Facebook keking gahano ahi kila. Itu pasi kau ruari live voice heart teka deno. Itu kota tawa duno. Deng ay api te nevate no, dedah saya sih kat istilah budunna asih ke darshani. Muka dah, api te kirtiya bagai ma apa kirtiya teno, prasansawat teno, nindawat teno. Ini me dekat ma mula denda nang, anakat naai kyu hati te, me tadi gune adine karandam wino. Ikin tamai, tamam polis mad prakash kubarya hati te, dedah sekolah ya, awul deidala dedah visi ekah warshya dakwa, awul du ekolah kalya hatta tawak rajakari kara. Polis mati, prakasha ke jeshta polis mati, prakasha ke hati. Covid kali itu lah, mama, aurdu ekahama arak deka kita asalna kali akraja kari kara. Mama dene hema niwedan ya, mama minisu pilika nene. Ektera awastawa di Itali, ye inna Sri Lanka kan tawa. Mata kunwar pin pawa bandala, parusha wajrin pawa bandala. Live Facebook moon potahara, vivida prakasha ni utkala di puna. Hebei. Eh makila mama ke raja karya tadi ini, vivida madde valin, endiri niatnya niroda ini, endiri niatnya bela, minisua tanang gula ganu gula, eh makaranda vidyak naik, berdi kila, vivida matawadi diri patu, naik matawadi ulta bi garu karno, namu tapi apa raja karya istikala, eh makaranda mata hakia wa klebuni, mama labu buati apa niai, viseshin ma, baudde kadeh, bududa hamatulin mama labagat abashinisa, tienisa, palamu eh makialat tienne, me ada dini. Adunika, sisanya kini bawa dapat tuh cairan tamai. Mie bududa hami tiennya wedaga dewa ligan ganu. Apa ni? Hamada hamadi nan debe. Paraje winda tuhni. Argentina awai, Prancis awai. Awasan apa pandu lele di krida kerana kota. Prancis jadi ke krida ke gol tunak kuarta kerana ahud debu penalty kini. Oh golya kuarta kerana. Oke, rata venueing, France venueing, keranda dienna uparima itu kuma hobi itu kala. Ewagem Argentina venueing, keranda dienna uparima itu kuma itu kala. Namut, ide passe penalty valta munda di puaya,
denny kuda gahanna beri vechinda prashya parajaya una loka papandu itihase tula visishtatama parajaya hatiyata tamai eka salakanne ananda patan gatta Qatar kridangane ehema adana kota france janadhipati macron nævilla ova senasuwa ova dakinda athi antarjale ara irate janadhipati wara yævilla kridakayata kiyenawa ananda epa api dinala inne kiyala idi e wage samahara welawata ආවේගශීලි වෙනවා අද අපේ රටේ අවුරුදු 30ක් තිබිච්ච යුද්ධයක් ඇති වුණේ ඒකයි ඒ වගේම සහරාණලා වගේ මිනිස්සු ඇවිල්ලා මේ රට මේ වගේ තත්වයකට පත්කරන්න බෝම්බ ගැහැව්වේ ජය වගේම පරාජයට මුහුණ දෙන්න ශක්තියක් උන්ට තිබිච්ච නැති නිසා ඒ වගේම නින්දා ප්‍රශංසා වලට මුහුණ දෙන්න ශක්තියක් තිබිච්ච නැති නිසා ඒකින්ද තමයි ලාභ අලාභ වලට මුහුණ දෙන්න ශක්තියක් තිබිච්ච නැති නිසා ඒගොල්ලෝ හිතුවා ඒගොල්ලෝ අදහන දර්ශනයම තමයි දර්ශනේ අන්‍යයන්ගේ මතවලට ගරු කරන්න කැමති නැති වෙච්ච නිසා බුදුන් වහන්සේගේ දර්ශනයේ තියෙන තව වැදගත්ම ලක්ෂණයක් තමයි අන්‍යයන්ගේ මතවලට ගරු කරපු එක අන්‍යයන්ට කොසල් රජුරුවන්ගේ දානිට වගේම අහිංසක සුමනා මාලාකාරයාගේ දානිට වඩින්දත් උන්වහන්සේ ඒ මතයටත් ගරු කළා නැත්නම් රජමාලිගාවේ රන් බොජුන්වල දෙන දාන වගේම ගේකට වැඩලා අහිංසක මිනිහෙක්ගේ දානේ පිළිගන්න උන්වහන්සේ අමතක කරේ නැහැ ඉතින් අපිට බුදුන් වහන්සේගේ චරිතය තුළින් අනාගත නායකයින්ට ගන්න තියෙන ආදර්ශය අතිමහත්. ඒ වගේම උන්වහන්සේගේ දර්ශනය තුළ තව වැදගත් කාරණයක් කියලා තියෙනවා. ඒ තමයි මානිවත් අභික්කම කියලා. නොනැවති ඉදිරියට යන්න ඕනේ. මොන බාධක ආවත් මොන කම්කටොළු ආවත් අපි යන පාර සුන්දර නැහැ. අපි එකපාරම විභාගේ පාස් නොවෙන්න පුළුවන්. අපි එකපාරම තරඟ ජයග්‍රහණය නොකරන්න පුළුවන්. හැබැයි කවදා හරි දවසක අපිට පුළුවන් වෙනවා ඒ ජයග්‍රහණය ලබන්න. 1984 අවුරුද්දේදී ස්පාඤ්ඤේ බාසිලෝනා නුවර පැවතුන ග්‍රීෂ්ම ඍතු ඔලිම්පික් තරගාවලිය. මේ තරගයේදී මීටර් 200 කඩුලු මතින් දිවීමේ ඉසව්ව ජයග්‍රහණය කරේ ඇමරිකා එක්සත් ජනපදයේ කෙවින් යන් කියන ක්‍රීඩකයා. ඔහු ඒ ඉසව්ව ජයග්‍රහණය කරේ නව ලෝක වාර්තාවක් පිටුමින් 1984 ඉඳලා මේ වෙනකොට අවුරුදු 40ක් ගත වෙලා තියෙනවා. තාමත් කෙවින් යන් එදා පිටුපු කඩුලු මතින් දිවීමේ ලෝක වාර්තාව විදහිලන්න පුද්ගලයෙක් සමත් වෙලා නැහැ. ඔහුගෙන් අහපුවාම ඔහු කිව්වේ ඔහුගේ තාත්තා අවුරුදු 3 තමයි ඔහුට කඩුලු මතින් දුවන්න ඉගැන්වුවේ. ඔහු අවුරුදු 26 තමයි ලෝක වාර්තාවක් පිටෙව්වේ. පරාජය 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 ලබලා ජයග්‍රහණ ලබන්න ඔහුට පුළුවන් වුණා. ඔහු කිව්වා ඔහු දිනපු තරග ගාන අතේ ඇඟිලි තරම් ඊට වඩා ඔහු පරාජය වුණා කියලා. ඒ වගේ අපි යම් දෙයකින් වැටුනොත් සැලුනොත් පරාජය වුණා කියලා අයින් වුණොත් එහෙම වෙන්න බෑ. එක්තරා ක්‍රීඩකයෙක් හිටියා රණතුංග කරුණානන්ද කියලා. 1964 අවුරුද්දේදී ජපානයේ පැවතිච්ච ඔලිම්පික් තරගාවලියේදී මීටර් 10,000 ඉසව්ව ශ්‍රී ලංකාව වෙනුවෙන් නියෝජනය කරපු ඒ ක්‍රීඩකයා. මේ තරගය ජයග්‍රහණය කළේ ඇමරිකා එක්සත් ජනපදයේ විලි මිල්ස් කියන ක්‍රීඩකයා තත්පර 20 විනාඩි 28.93කින්. ඔහු ලෝක වාර්තාවක් තියමින් තරගයේ ජයග්‍රහණය කරා. මීටර් 10,000 කියන්නේ කිලෝමීටර් 10ක්. ඔහු තරගයේ ජයග්‍රහණය කරන කොටත් තාමත් කරුණානන්ද දුවනවා. ඔහුට තව වට තුනක් දුවන්න ඕනේ තරගය නිම කරන්න. අනික් ක්‍රීඩකයෝ ඔක්කොම ක්‍රීඩා පිටියෙන් ඉවත් වුණා. ඇයි වට තුනක් කියලා කියන්නේ විනාඩි 12ක්. මොකටද දැන් 1 2 3 තෝරලා ඉවරයි 10,000 ඉවරයි තාම දුවනවා. නමුත් කරුණානන්ද තනියම දිව්වා. පළවෙනි වටේ දුවනකොට 6,000ක් හිටපු ක්‍රීඩා ලෝලීන් ඉදවසල අද වගේ ප්ලාස්ටික් වතුර බෝතල් නැහැ. වීදුරු වතුර බෝතල් වලින් ක්‍රීඩා පිටියට ගහන්න ගත්තා. කරුණානන්ද නැවතුනේ නැහැ. දිව්වා. දෙවෙනි වටේ දුවනකොට මුළු ක්‍රීඩා පිටියම නිශ්ශබ්දයි. ඇයි කවුරුත් නැති හිස් ක්‍රීඩාංගණයේ කරුණානන්ද දුවනවා. තුන්වෙනි වටේ දුවලා මීටර් 10,000යි තරඟේ නිම කරනකොට වතුර බෝතල් ගහපු උසුළු විසුළු කරපු මිනිස්සු ඔක්කොම නැගිටලා කරුණානන්දට අපුඩි ගහන්න පටන් ගත්තා. ඇයි ඔහු තමයි අන්තිමයා. ඕකේ නැහැව්වා ජපාන මාධ්‍යවේදී අරුණෝ සුසුකි කියන මාධ්‍යවේදියා. ඇයි උඹ මේ වගේ මෝඩ වැඩක් කරේ මේ ඉවර වෙච්ච තරගයක් ඇයි දිව්වේ කියලා. කරුණානන්ද කිව්වේ මම ලංකාවේ ඉඳලා ටෝකියෝ වලට ආවේ හැතැම් කිලෝමීටර් 10ක් දුවන්න මිසක් නැත්නම් මීටර් 10,000ක් දුවන්න මිසක් ඊට අඩු දුරක් දුවන්න නෙමෙයි කියලා. ඒ අනුව ඔහු මීටර් 10,000ම දුවලා තමයි තරගෙ නිම කරේ. ඔහුගේ ඒ විශිෂ්ට ක්‍රියාව තුලින් පෙන්වන්නේ තමුන් පරාජය ලැබුවත් මොනවා ලැබුවත් බාධක තිබුණා තමුන්ට ටාස්ක් එකක් දුන්නොත් වැඩක් දුන්නොත්
kadaga ni israti anoni ikawasan menakal. Ada ini Jepangnya adiraja, Naruhito adiraja ge Siya, Hirohito adiraja tamai ida Jepangnya hiti dasam siya hatahatre. Pahuda mulu loke me kuat patul palauni loka warta wakpihito bu Willy Mills ge Jack Rahani ge nani mei Karuna Ananda ge nonawati na usahe ge nani Willy Mills kiwa me padak tamai ti matane mei Lankawi Karuna Ananda ge kila. Hirohito adiraja kiwa me Padak kemai ti umbar ta karuna ananda. Ekanisa umba aperate nevati angkela. Pahuda udai indala. Vishesh nivedan yakni kutkalla karuna ananda de Japani samman purvesi bawe dunna. Evi tarak nemei karuna ananda ge evi rekriawa age kramin Japani haye pantiye pelapote samaja adini padme palavini padme hadiye karuna ananda ge me padme tulat kala. Nonavati na utsahe persistence. Nonawatina usahaya kiyana me padama athulath kara Japane. Adata Japane haye pantiye pote tiyana palaweni padama ape potthula nathi unata Karunanandage nonawatina usahaya. Karunanandage nonawatina usahaya. Eka nisa apita parajaya tulin jayagrahane laba ganna puluwan. E wage mama kemathi loke ida meda bihiwichcha tawat nayakiyo kipa denek gana nayakatwe gunanga gana katha karanda. Eka nayakiyek tamai Dakunu Afrikawe Nelson Mandela. Adirajyavadi palakiyo Britania adirajyavadin Nelson Mandela aurudu 27ak bhugata bankareka hira karala tibba. Adi 10ai adi 4ak polowe yata tibitcha siramediriyeka tamai Nelson Mandela tibbe. Metana me inna vidyalaya eka shishyekwat tama Nelson Mandela bankare hitapu kale taram jeevath vela naha me okkoma 17 18 19 samata avurudu 20 wenna puluwan Nelson Mandela avurudu 27 me bankare eka athule hira karala thibba mokadda Nelson Mandela karapu warada Nelson Mandela waradak kare naha tamun ipadichcha tamunge aadaraniya maatrubhumiya dakunu Afrikawe nidahasa wenuwen satan karapu eka tamai kare waradak nathuwa avurudu 27 hira karala thibitcha Nelson Mandela Nevata Vatava, Nelson Mandela, Nidaskara, Britania Adirajyavadin, Karandadayak, Netikamata, Nelson Mandela, Nidasvela, Loke Tiyana, Vishishtatama, Andukrama Vyavasthawa Nirmanaya Kala, Ada, Loke Prajatantravadi, Rajyayaka Tiyana, Vishishtatama Likita Andukrama Vyavasthawa Tiyanne, Dakunu Afrikawe, Written Constitution Eka Tiyanne, Dakunu Afrikawe. Ohu e vitarak nemei ohu igennuwa loke minissunta ratata adare karana vidiya Nelson Mandela kiwwe api palamuwat devanuwat thunwanuwat me loke ipadichcha miniyek karanna one tamunge maatrubhumiyata adare karana eka maatrubhumiyata seve karana eka maatrubhumiyata adare karanna me shishi shishawan igena ganna one anagatha nayaka wenawa nan 1 2 3 e hama welawakata me api hitanna one ape rata gena ada මෙහෙම ඉගෙනගෙන ලංකාවේ ඉගෙනගෙන ඒ ලෙවල් කරලා සමහර වෙලාවට විදේශීය රටවල් වලට යනවා ඕස්ට්‍රේලියාවට යනවා එංගලන්තයට යනවා ඇමරිකාවට යනවා ප්‍රංශයට යනවා කැනඩාවට යනවා ඒ ගිහිල්ලා අපේ රටට ගරහන මිනිස්සු සමහර වෙලාවට ඉන්නවා මේ රට හෙලා දකින්න අය ඉන්නවා මේ රටේ හුස්ම අරගෙන ඉපදෙනකොට මේ රටේ ජීවත් වෙලා මේ රට හෙලා දකින්න මිනිස්සු සමහර වෙලාවට ඉන්නවා අර යන අයතර ඒ වගේම ආදරය කරන අයත් ඉන්නවා ලෝකේ කොහේ ගියත් කමක් නැහැ තමුන් යම් රටක ඉපදුනා නම් ඒ රටට ආදරය කරන්න ඕනේ අපේ රට හෙලා දකින්න හොඳ නැහැ අපේ රටේ ඉන්ධන ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් මැස්සෝ ඉන්න පුළුවන් සමහර වෙලාවට වතුර ගලන්න පුළුවන් ලයිට් කපන්න පුළුවන් හැබැයි ඒත් අපි ඉපදිච්ච රට මේ රට ඒ නිසා අපේ රටට ආදරය කරන්න පුරුදු වෙන්න ඕනේ අපේ රට ඇතුලේ ඉඳලා රටේ ප්‍රශ්න විසඳගත්තර කමක් නැහැ හැබැයි පිට රටවල් වලට ගිහිල්ලා විවිධ නාලිකා හරහා විවිධ ඉන්ටර්විව් හරහා මේ රටට ගරහනවා නම් මේ රට හෙලා දකින්නවා නම් මේ රටට පරිභව කරනවා නම් ඒක නෙල්සන් මැන්ඩෙලාගේ දර්ශනයට විරුද්ධයි. ඒක මේ මිහි මත ඉපදිච්ච මිනිහෙක්ගේ හෘද සාක්ෂියට විරුද්ධව කරන ප්‍රකාශයක්. ඒ නිසා නෙල්සන් මැන්ඩෙලා විශිෂ්ට නායකයෙක් ලෝකෙ බිහිවෙච්ච ඌ ඉගැන්නුවා තමුන් ඉපදිච්ච මාතෘභූමියට ආදරය කරන විදිය. මම 2007 අවුරුද්දේදී එක්සත් රාජධානියේ ස්කොට්ලන්ත පොලිස් විද්‍යාලයේ පුහුණු පාඨමාලාවක් හැදෑරුවා ස්කොට්ලන්තයේ ග්ලාස්කෝ නගරේ. මම මාස කිහිපයක් ස්කොට්ලන්තයේ හිටියා.
Me ataratura mata avastava klabuna Scotland tiyena sundarama nagareyak wana Edinburgh nagare sanchare karanda. Bohowa vita sati ante Glasgow sita Edinburgh dakwa dumriyen gaman karala sanchare karana. Me Scotland te Edinburgh nagare tiyenawa Britanya maha rajiniyage viveka nivahana. Buckingham malige wagema Edinburgh nagare tiyenawa ඒ නිවහනේ නම තමයි හොලි පැලස් කියලා බකින්ගම් මාලිගය වගේ මේ නිවහනට ඇතුළු වෙලා බලනකොට මේ නිවහනේ තියෙන හැම පින්තූරයක්ම තියෙන්නේ බ්‍රිතාන්‍ය රජපෞලේ පින්තූර බ්‍රිතාන්‍ය අගමැති කෙනෙක්ගේ පින්තූරයක්වත් නැහැ ඇමරිකාවේ ජනාධිපති කෙනෙක්ගේ පින්තූරයක්වත් නැහැ කිසිම පිට කෙනෙක්ගේ පින්තූර නැහැ ඔක්කොම තියෙන්නේ බ්‍රිතාන්‍ය රජවරුන්ගේ රජිනියන්ගේ රජ කුමාරවරුන්ගේ පින්තූර හැබැයි මේකට ඇතුළු වෙන ආලින්දේ අල්තාරයේ අසල මහා විශාල පින්තූරයක් තියෙනවා මහා විශාල පින්තූරයක් තියෙනවා ඒ පින්තූරේ තියෙන්නේ නෙල්සන් මැන්ඩෙලා බ්‍රිතාන්‍ය රාජිනියට අතට අත දෙන පින්තූරයක් මම එතන හිටපු විස්තර කරලා දෙන සේවිකාවකගෙන් ඇහුවා මේකේ කොහෙවත් පින්තූර නැහැ ඇයි මේ කළු ජාතික මිනිහෙක්ගේ පින්තූරයක් විතරක් මෙතන ගහලා තියෙන්නේ කියලා මට ඒ සේවිකාව කියපු උත්තරේ තමයි Yating tiyane ka balapang kiyala. Inggris bahasa aven tibune eka singaleng kiwotte hema eka kiyanne ratata aadare kirime rahasa kiyala tamai eka gahala tibune. Ratata aadare kirime rahasa kiyala tamai eka gahala tibune. E nisa tamai echchara loke nayakiyo innaddi. Hiti hitapu ayat innaddi Britanya rajina e pinture gahanda kiyala tiyenne. Aya yatate o hira karala tabuwat antimata aya duk wenna athi. ඒ පුද්ගලයා කියලා. ඉතින් ඒ නිසා පළවෙනි එක අපි ඉගෙන ගන්න ඕනේ රටට ආදරය කරන්න. දෙවෙනි කාරණේ තමයි ලෝකේ බිහි වෙච්ච තවත් විශිෂ්ට නායකයෙක් තමයි සිංගප්පූරුවේ ලී ක්වාන් යූ. ඔබ සිංගප්පූරුවට ගිහිල්ලා බැලුවොත් එහෙම සිංගප්පූරුවේ මොනවද තියෙන්නේ? අපට වගේ තේ තියෙනවද? නැහැ. අපට වගේ රබර් තියෙනවද? පොල් තියෙනවද? වී තියෙනවද? කුරුඳු තියෙනවද? මාන තියෙනවද? ඉල්මනයිට්, පොස්ෆේට්, මැනික් ජලවිදුලිය දියලි එවත් නැත්තම් කිසිම දෙයක් නැහැ සිංගප්පූරුව කියන්නේ ගලක් උඩ තියෙන දූපතක් 1949 ආසියාවේ දුප්පත්ම රාජ්‍ය මේ කුඩා දිවයින සිංගප්පූරුව කරවල විකුණපු උම්බලකඩ හදපු ජාඩි මාළු ජාඩි දාන මිනිස්සු ඉඳපු මේ කරවල වාඩිය අවුරුදු 20ක් ඇතුළත ලී ක්වාන් යූ ආසියාවේ මහා ධනවත් රාජ්‍ය බවට පත් කළා. අද ආසියාවේ වැඩිම ඒක පුද්ගල ආදායම තියෙන රට. අද ආසියාවේ වැඩිම පොහොසත්ම රට සිංගප්පූරුව. ලෝකයේ තියෙන හොඳම ගුවන් සේවාව සිංගප්පූරු ගුවන් සේවාව. ලෝකයේ තියෙන හොඳම වරාය සිංගප්පූරු වරාය. ලෝකයේ තියෙන හොඳම ආරෝග්‍ය ශාලා තුන අතර එකක් තමයි සිංගප්පූරුවේ මවුන්ට් එලිසබත් රෝවල. ලෝකයේ තියෙන හොඳම විශ්වවිද්‍යාල තියෙන්නේ සිංගප්පූරුවේ. කොහොමද ලී ක්වාන් යූ මොනවත් නැති ඉල්මනයිට් නැති පොස්ෆේට් නැති මැනික් නැති දියමන්ති නැති තේ නැති රබර් නැති පොල් නැති කුරුඳු නැති වී නැති මොනවත් නැති මේ මුඩුම මුඩු වෙච්ච භූමිය සුරපුරයක් බවට පත් කරේ ලී ක්වාන් යූ සිංගප්පූරුවේ මිනිස්සුන්ට ඉගැන්වුවා කාරණා හතරක් අනාගත නායකයෙක් වෙන්න ඔබත් මේ කාරණා හතර අනිවාර්යෙන් ප්‍රගුණ කරන්න ඕනේ එහෙම නැත්නම් නායකයෝ වෙන්න බෑ පළවෙනි එක තමයි සිංගප්පූරුවේ මිනිස්සුන්ට ඉගැන්වුවේ වෙලාවට වැඩ කරන එක ඉංග්‍රීසියෙන් කියනවා punctuality කියලා වෙලාවට වැඩ කරන එක මිනිස්සුන්ට ඉගැන්වුවා අද අපේ රටේ බැලුවොත් බොහෝ තැන්වල හත කිව්වොත් හතහමාර හතහමාර කිව්වොත් අට අට කිව්වොත් නවය 11හමාර කිව්වොත් 12 එහෙම තමයි හැබැයි පටන් ගන්නකොට එවනට රාජකාරිය ඕෆ් වෙනකොට එහෙම නැහැ. පහ කිව්වොත් හතරමාට ඕෆ් එක දාලා පොතේ ඉඳ තියලා යනවා. ඇඟිල්ල තියන්න බැයි නම් මැෂින් එක කඩලා හරි බලනවා කොහොමද කරන්න කියලා. මේ තත්ත්වෙටපත් වෙලා. එතකොට ලී ක්වාන් යූ මිනිස්සුන්ට උගන්වපු ඒ කාරණේ තමයි වෙලාවට වැඩ කිරීම. අනාගත නායකයෝ වෙනවා නම් මේ අද පදක්කම් ගත්ත අයත් වෙලාවට වැඩ කරන්න ඕනේ. වෙලාවට වැඩ කරන එකේ සිද්ධාන්ත දෙකක් තියෙනවා. ඉංග්‍රීසියෙන් කියනවා on time and in time කියලා. on time කියන්නේ 9ට කිව්වොත් 9ට මේන එක. in time කියන්නේ 8:55ට එන එක. 9ට කිව්වොත් 8:55ට එන එක. දැන් මම අද උදේ කල්පනා කරා වැඩ ගොඩකුත් තියෙනවා. ඊයේත් මම ඔෆිස් එකේ හිටියේ නැහැ. උනාට මම මෙතන 9ට එන්න ඕනේ. මගේ ආරක්ෂක බාරවායි ඉන්නයි කිව්වා සර් මෙතන විනාඩි
පහළවෙනි විස්සෙන් මගේ ඔෆිස් එකේ ඉඳලා යන් කියලා. මං කිව්වා එහෙම බෑ. මං පැය භාගයක් තියෙද්දි තමයි පිටත් උනේ. නමුත් විනාඩි 10ක් ඉස්සෙල්ලා මෙතෙන්ට ආවා. ඒ වෙලාවට ඉස්සෙල්ලා. මේ මාත් එක්ක ඉන්න පොලිස් ප්‍රධාරණ ඉන්නවා මෙතන ඔයගොල්ලන්ගේ ආදි ශිෂ්‍යය වෙන. අහලා බලන්න. මගේ මේ රාජකාරී කාලය තුල කවදාවත් සුවිශේෂම හේතුවක් නැත්තම් මම පරක් වෙලා ගිහිල්ලා නැහැ. අඩුම ගානේ තෙන්ට හැම තැනකටම යන වෙලාවට විනාඩි 5කට ඉස්සෙල්ලා යනවා. මම ජීවිතේ බොහෝ දේවල් මම ලොකු මිනිහෙක් නෙමෙයි. නමුත් ටිකක් ලොකු මිනිහෙක්. හැබැයි මම ජීවිතේ බොහෝ දේවල් ලබාගෙන තියෙනවා වෙලාවට වැඩ කරපු හින්දා. වෙලාවට වැඩ කරන්න පුරුදු වෙන්න ඕනේ. දෙවෙනි එක තමයි ලී ක්වාන් යූ සිංගප්පූරුවේ මිනිස්සුන්ට උගන්වපු කාර්යය තමයි efficiency කියන එක. නැත්තම් ක්‍රියාශීලී බව. කාර්යක්ෂම බව. ඔන්නම් තේ දළු කඩන කෙනෙකුට උදේ 8ේ ඉඳලා හවස 4 වෙනකල් තේ වත්තේ ඉඳලා එක දල්ලක් කඩලා දාලා තව දල්ලක් කඩලා හවස 4 වෙනකොට කිලෝ එකක් කඩන්න පුළුවන්. එහෙම නැත්නම් කාර්යක්ෂමව කඩුවොත් කිලෝ 10ක් විතර කඩන්නත් පුළුවන්. එතකොට කාර්යක්ෂමව වැඩ කරන්න අපි ඉගෙන ගන්න ඕනේ අනාගත නායක වෙනකල්. ඊළඟ එක තමයි ලී ක්වාන් යූ ඉගැන්වුවේ සිංගප්පූරුවේ මිනිස්සුන්ට ඉන්ටග්‍රිටි නැත්නම් අවංකකම කියන එක ඉගැන්වුවා. අවංකම කියන්නේ හොරකම් කරන්න නැති එක විතරක් නෙමෙයි කරන දේ කැපවීමෙන් වැඩ කිරීම. ඊළඟ එක තමයි සිංගප්පූරුවේ මිනිස්සු ඉගැන්වුවේ මිනිස්සුන්ට ලී ක්වාන් යූ ඉගැන්වුවේ නීතියට ගරු කිරීම. නැත්නම් no one is above the law. කිසිවෙකු නීතියට ඉහළින් නැත කියන සිද්ධාන්තය. නීතියට ගරු කරලා වැඩ කරන්න උගන්වපු එක. මේ කාරණා ටික මිනිසුන්ට ඉගැන්වුවා. මේ කාරණා හතර කිසිම සම්පතක් නැති කිසිම දේපොලක් නැති කරවල වාඩි තිබිච්ච ටකරන් එවිල්ලපු උළු එවිල්ලපු ගෙවල් 1000කට අඩුවෙන් තිබුණේ 1949 සිංගප්පූරුවේ. අද ඔබ සිංගප්පූරුවට ගිහිල්ලා බැලුවොත් අද සිංගප්පූරුවට ගිහිල්ලා බැලුවොත් සිංගප්පූර ආහසේ ගෑවෙන මහා මන්දිර මහා ධන කුවේරයන් සිටින නිවාස ලෝකේ සුපිරිම හෝටල් තරු 7 හෝටල් තරු 9 හෝටල් තරු 5 ඈතට ගියපු හෝටල් ඒ වගේම සුපිරි ගුවන් සේවා මේ හැම එකක්ම අද තියෙනවා. අද ලෝකේ විශිෂ්ටතම අධ්‍යාපන ආයතන විශ්වවිද්‍යාල රිසර්ච් සමීක්ෂණ කරන ආයතන පිටලා තියෙන සිංගප්පූරුවේ. මේ කාරණා හතර තමයි ප්‍රයෝගික කරගත්තේ. ඒ නිසා අනාගත නායකයෝ වෙනවා නම් ඔබත් වෙලාවට වැඩ කරන්න පුරුදු වෙන්න ඕනේ. කාර්යක්ෂම වැඩ කරන්න පුරුදු වෙන්න ඕනේ. ඒ වගේම අවංක වෙන්න ඕනේ. ඒ වගේම නීතිගරුක වෙන්න ඕනේ. රටේ නීතිය කාටත් එකයි. සමහර වෙලාවට අපි හිතනවා පොලිසිය අය පාරේ ඉන්නකොට හෙල්මට් එක දාගෙන ගියේ නැත්නම් දඩකොලයක් දෙනවා. ඉර කැපුවොත් දඩකොලයක් දෙනවා. එතකොට සමහරව අහනවා ඇයි මංකොල්ල කාර්යය වල්ලන්න බැයිද? තොපිට පුළුවන් අපට දඩකොල දෙන්න විතරද කියලා. අපි මේ පොලිසිය ඉඳගෙන මේක කරන්නේ පොලිසිය විනාඩි 5කට පාරෙන් අයින් වෙලා හිටියොත්. අපි රතවාහන් නීතිය ක්‍රියාත්මක කරන්නේ නැහැ. දැන් 11ට 5යි. 11ේ ඉඳලා 11 මාර වෙනකල් පොලිසිය රතවාහන් නීතිය ක්‍රියාත්මක කරන්නේ නැහැ කියලා හිතුවොත් ලංකාවේ අඩුම ගානේ පාරේ 1000ක්වත් මැරෙනවා ඔය පැයක කාලය තුල. ඒ නිසා නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. නීතිය තමයි ඉහෙලින්ම තියෙන්න ඕනේ. මෙතන නීතිඥ මාත්‍රුත් ඉන්නවා මමත් නීතිඥයෙක්. නමුත් නීතිය ක්‍රියාත්මක වුණේ නැත්තම් රටක ඔබ දකින්න ඇති පහුගිය කාලය තුල මොකද වුණේ කියලා. නීතිය රටක ක්‍රියාත්මක වුණේ නැත්තම් නීතිය ක්‍රියාත්මක කරන පොලිසිය වගේ ආයතන අකර්මණ්‍ය වුණොත් කවුරු හරි අකර්මණ්‍ය කෙරුවොත් ඒකේ පොලිසිය අපිට නෙමේ බලපාන්නේ. ඔබ දකින්න ඇති පහුගිය දවස්වල පෙට්‍රල් ෂෙඩ් ගාව හිටපු පොලිස් ප්‍රධාරීන්ගේ කොලර් එකෙන් අදිනවා කඩෙන් අදිනවා බැටන් එකෙන් අදිනවා තුවක්කුව උදුර ගන්න හදනවා කෙල ගහනවා. එහෙම තියාගෙන අපි ඉවසීමෙන් රාජකාරී කරා. මොකද අපි පොලිස් ප්‍රධාරීන්ට උගන්වලා තියෙනවා මේ අර්බුදයත් එක්ක පැවතිච්ච මාස ගාණක් තිස්සේ එකම එක අවස්ථාවකදී රඹුක්කඩේ විතරයි අපිට තුවක්කුවක් පත්තු කරන්න අවස්ථාව උනේ. ඒකත් අවාසනාවන්ත සිද්ධියක්. ඒක අපි අනුමත කරන්නේ නැහැ. ඒ අවාසනාවන්ත සිද්ධියක්. ඒ ඇරෙන්න පොලිස් ප්‍රධාරීන් මේ අපේ පොලිස් ප්‍රධාරීන්ට කළපු කෙනෙහිලිකම් ගැරහිලි අවමාන මේ හැම දෙයකටම පොලිස් ප්‍රධාරීන් ඔරොත්තු දීලා ඉවසීමෙන් කටයුතු කරා. ඒ අපි පුහුණුවෙන් ලබපු දේවල්. ඉතින් ඒ නිසා හැම අවස්ථාවකදීම නීතිගරුකව කටයුතු කරන්න ඕනේ. ඒ වගේම මම තව එක නායකයෙක් ගැන කියනවා ලෝකෙ හිටපු. ඒ නායකයා තමයි ඇමරිකා එක්සත් ජනපදයේ 16 වෙනි ජනාධිපති වරයා හැටියට පත්වෙච්ච එදා මෙදාතුර ලෝක දේශපාලන ඉතිහාසය තුළ විශිෂ්ටතම භූමිකාවක් නිර්මාණය කරපු රාජ්‍ය නායකයා හැටියට සලකන ඇමරිකා එක්සත් ජනපදයේ 16 වෙනි ජනාධිපති ඒබ්‍රම් ලින්කන්. ඒබ්‍රම් ලින්කන්
Ipa Abraham Lincoln ke tata Mississippi gage paru padapu paru karya. Ape bahasa aweng kinon totia. Totia ge puta tamai Abraham Lincoln. Abraham Lincoln nipadune likota ahurapu tanaka palaka e pala ගංගවතුර කාලෙට ගහගෙන යන හින්දා ලණුවක් දාලා බැඳලා කන්දක් උඩට ගිහිල්ලා ජීවත් වෙනවා ගංගවතුර බැස්සාම ආයි පැලට ඇවිල්ලා ජීවත් වෙනවා ඒබ්‍රහම් ලින්කන් ඇමරිකාවේ මැතිවරණ ජයග්‍රහණය කරලා දවල මන්දිරයට ගිහිල්ලා කිව්වා දවල මන්දිරයට ගිහිල්ලා ඉස්සෙල්ලම ඒබ්‍රහම් ලින්කන් කිව්වේ ලේඩීස් ඇන්ඩ් ජෙන්ටල්මන් Today, I have come to the supreme residence of the world called White House. But I came from Log's cabin. Nona avaru nimahathuruni, mama ada loke supiritama nivahanata pamine atha. Mama paminiye leekota ahura tanu log cabin eka indala. Natha leekota ahura tanu palaka sitai kiyala. Da ada boho denekuta udata yanakota tanaturu labenakota nilatala labenakota tamunge game iskole amathaka wenawa. Guru guru amatak weno, dupa tamatat amatak weno, gami alu amatak weno, sahodar sahodariyo amatak weno. Eko lokiyan ni mama mehima igana gatte mama mehima yave loku loku dewal matak weno. Haba Abraham Lincoln loke tiyena visishtatama ihalama rajyanayaka nivahanawana dawala mandirayata giyilla kiyuwe mama ave likota ahurapu palaka indala kiyala. Balanna kochchara abhimanayakda kiyala e wage නායකයෝ හැටියට ඉගෙන ගන්න ඕනේ අනිත් දේ තමයි තමුන්ගේ අතීතය අමතක නොකර ජීවත් වීම. තමුන්ගේ අතීතය අමතක නොකර තමුන්ගේ අතීතය පරණ යාළුවෝ මිත්‍රයෝ ගම පාසල අමතක නොකර ජීවත් වීම ඊට ගරු කරමින් ජීවත් වීම ඉතාම වැදගත් වෙනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ මීට වඩා මට කතා කරන්න වෙලාව තියෙනවායි කියලා මම ඉතාම සතුටු වෙනවා. මට ආරාධනා කිරීම ගැන මම අවසාන වශයෙන් උත් කියන්නේ බුදුන් වහන්සේගේ දර්ශනය එවගේම මම කියපු ලී ක්වාන් යූ නෙල්සන් මැන්ඩෙලා වගේම ඒබ්‍රහම් ලින්කන් වගේ නායකින්ගේ ක්‍රියාකලාපයන් අපි ආදර්ශයට ගන්න ඕනේ සැලෙන්ඩ හොද නැහැ පරාජයට මුහුණ දෙන්න ඕනේ දෝෂාරෝපණ ඒ වගේම කෙනහිලිකම් පරිභව කිරීම මේවා ඕනතරම් එන්න පුළුවන් නේද ඔබ අහලා ඇති බුදුන් වහන්සේගේ චරිතය ගැන චින්ච මානවිකාව වගේ කෙනෙක් නැත්නම් සුන්දරි පරිබ්‍රාජිකාව වගේ කෙනෙක් ඇවිල්ලා අපහාස කරන්න හැදුවත් උන්වහන්සේ සැලුන්නේ නැහැ ඕනතරම් තියෙනවා ඕනතරම් ඒ වගේ අභියෝග වලට අපිට අද නම් ඒ අභියෝග හරි වැඩි අන්තර්ජාලයත් එක්ක ඒ වගේම විශේෂයෙන්ම මේ දරුවෝ මතක තියාගන්න ඕනේ තව කාරණා දෙකක් තියෙනවා එකක් තමයි මේ අන්තර්ජාලයේ පරිහරණය කිරීම අන්තර්ජාලය කියන්නේ හොඳ සේවකයෙක් වගේම නරක ස්වාමියෙක් මේක වැරදියට පාවිච්චි කරොත් මේක ඇතුලේ හිතන් දෙපා Facebook එකේ කමෙන්ට් දාන හැම එකෙක්ම සැබෑ යාළුවෝ කියලා ඔය පින්තූරේ ඉන්නේ හැම එක්කෙනාම එයාම තමයි ඔය ඉන්නේ කියලා බොරු පින්තූර දාගෙන බොරු ප්‍රොෆයිල් හදාගෙන ඉන්නවා කමෙන්ට් දායි හැබැයි ඔබ දන්නේම නැතුව ඔබ පත් වෙන්න පුළුවන් මේ අපරාධකාරයෙක්ගේ ගොදුරක් බවට විශේෂයෙන්ම ගැහැණු ළමයි ඒ නිසා අන්තර්ජාලයේ මුහුණු පොතේ ඔය නොදන්න මිතුරෝ ඉන්නේ මිතුරෝ ඇඩ් වෙලා තිනවා මට 5000ම ඇඩ් වෙලා තිනවා මගේ 800ක් මිතුරෝ ඉන්නවා කියලා සන්තෝෂ වෙන්න එපා ඔය හැම මිතුරෙක්ම හැබෑ මිතුරු නෙමේ හොරු මංකොල්ලකාරයෝ ස්ත්‍රී දූෂකයෝ ඕක ඇතුලේ ඉන්නවා ඒ නිසා ඔය කමෙන්ට් දාන හැම කෙනෙක් ගැනම විශ්වාස කරන්න එපා තමුගේ පුද්ගලික තොරතුරු දෙන්න එපා යන්නේ දේවල් ගැන කියන්න එපා අම්මයි තාත්තයි දෙන්නම ගෙදර නැහැ මම තනියෙන් ඉන්නේ කියලා කියන්න යන්න එපා ඒවෙන් ඔබට අවසානයේදී පරාජයක් මිස ජයග්‍රහණයක් ලැබෙන්නේ නැහැ ඊළඟ කාරණේ විශේෂයෙන්ම තරුණ ශිෂ්‍යෝ ඒ වගේම පාසලෙන් එළියට යන අය ගැන අද තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අපිට මේ මත්ද්‍රව්‍ය පිළිබඳ ප්‍රශ්නේ. එතකොට මේ මත්ද්‍රව්‍ය හෙරොයින් අයිස් වගේ දේවල් ගැන විවිධ මත පතුරවන සමහර වෙලාවට මාධ්‍ය මගිනුත් මේක අතිශෝක්තියෙන් කියනවා. මේක ඇති දෙයක් නැහැ. මේක කිසිම ඇති දෙයක් නැහැ. මේ යාළුවෝ මිත්‍රයෝ කවුරු මොනවා කිව්වත් මත්ද්‍රව්‍ය මත්පැන් වලට ඇබ්බැහි වෙච්ච අයට කවදාවත් ජීවිතේ සුගතියක් වෙන්නේ නැහැ. අනිත් යාළුවා ලස්සනට මෝටර රථයක් අරගෙන අනිත් යාළුවා ඉගෙනගෙන අනිත් යාළුවා බොහොම සැප විඳිනකොට අයිනකට වෙලා හිරගෙදරක් ඇතුලේ කම්බි කුරු ගණන් කරන්න තමයි වෙන්නේ. අත්හදා බලන්නවත් ඔය කියන කිසිම දෙයක් තමුන්ගේ මොනතරම් හොඳම යාළුවා කිව්වත් මචං අපි අද විතරක් මේක කරලා බලමු කියලා කරන්න එපා. ජීවිතේ සදාකාලික සතුට අහිමි වෙන දෙයක්. ඒක ඇති වැඩක් නැහැ. ඒ නිසා එවැනි ක්‍රියාවලට මොනම ආකාරයකින්වත් ඇබ්බැහි වෙන්න එපා. දෙමව්පිය හැටියට මේ ගැන බලන්න ඕනේ. විමසිල්ලෙන් ඉන්න ඕනේ. ඒක දෙමව්පියන්ගේ වගකීමක්. ඒ නිසා මීට වඩා මම කතා කරන්නේ නැවත වතාවක් විදුහල්පතිතුමාට මම ස්තුතිවන්ත වෙනවා. මට ආරාධනා කිරීම ගැන අද මේ පදක්කම් ලැබපු
Shishya Nayaka Nayikawan, Anagathaye me rate Deeptimath Purawasiyan bawata patweva, ewagema Telijjewila Madhyama Mahavidyalaya dinen dina dinewa kiyala prarthana karamin mama nihada wenawa. Stuti. Ada haya hata atanshayata vitarak nemei Telijjewila mulu Madhya Vidyalayatama satutu dawasak. Nimadu dawasak unath api balaporottu wicca aramuna kara dan gihilla avasana mohothai me itiriwa thibenne krutaguna vedi manushyan wasen mage yutukama wenne ape yutukama wanne stuti purwaka wima enisa mama itamath gaurawen sirasanama mage stutiya mulinma pirinamanawa vidyalaye dharmachari bangama gnanananda himipanan wahanse athulu Mahasangharatneta Unwanse lage avuvada anusasana nuwannata meveni ussavayak apata me aakarayen nimawata pat karannata labenne neha. E wagema ada davase me ussave behevin alankara kara ganeema sandaha apata wedagath una jeshtha polis adhikari tumange aagamane එතුමන්ට වැඩ රාජකාරී රාශියක් තිබියදී එතුමන් මේ තමන්ගේ රටේ දරුවන් වෙනුවෙන් කෘතගුණ දැක්වීමක් වගේම ඒ දරුවන්ට මඟ පෙන්වීමක් සඳහා මෙම ස්ථානයට සැපමිනි අජිත් රෝහණ මැතිතුමන්ට මාගේ ගෞරව ප්‍රණාම පූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කර සිටිනවා ඒ වගේම නිරන්තරයෙන් අපි සමග Langin asur karmin katayutu karana Malimbada polisiye polis sthanadhipathituman JC Alawath mathithuman me sthane rage sitinawa etumanta etumange kaarya mandalayata mama behewin me stutiwanta wenawa me ussave me aakarayen saarthaka karaganeemata athahita deema pilibanda e wagema mema vidyalayata wagema Nirantarayen ratata arakshawa dena atharama mem vidyalaye kirti name dasata paturawannata samath polis niladhari mahathwarun visala pramanayak me pasala tulin bihi vela thibenawa oun niyojane karamin sulu pirisak mem sthana pamin thibenawa indika lokuge methidun e wagema mahesh perera methidun roshan chaminda hetti arachcha methidun manoj gunarathna methidun Chandana Amaranath methun e wagema Donald Patinayaka methun un me vidyalaya adhishishyan danata polis sewayhi ihala tanaturu daramin me ratata sewawak karana e siluma denata mage gaurawa pranam purwaka stutiya me awasthave pirinamna e wagema polis sewaye ada me wanawita sewaye sapena anikut polisiye niladhari mahathwarunta mahathmeenta Telijjewila madhya vidyalaye Gauru Purwaka Stutiya me avasthave puda karanawa. Api me siyulu katayutu siddha karanne ektara nayakathwa anakata anu. Api nirantarayen me pasala honda tanakata geniyame moolika apekshawa thiyena tawat adhishishyayak api athara innawa. E tamai oba idiriye sudu wenagena wedamena me dayabara ape garu viduhalpathuma. Jayanta Meegoda methuman nowannata me vidyalaya me aakarayen ada pavatina tattwe dakwa diunu karannata mama hitanne labenne ne. Ewannu avanka naayakayekuge maga penwima yatate apata katayutu karannata labima mama hitanne api satu bhagyayak api satu vasanawak me punchi daruwan satu vasanawak kiyai mama hitanne. Ehemanam dayabara විදුහල් පත්තුනි ඔබතුමන්ටත් ඔබගේ සේවය සම්බන්ධයෙන් අපට දෙන ගුරුහරුකම් සම්බන්ධයෙන් මගේ ගෞරව පූර්වක ස්තුතිය මේ අවස්ථාවේ මම ඔබතුමන්ට පිරිනමනවා. ඒ වගේම අපට මෙම විද්‍යාලයට ශක්තිමත් ආදිශිෂ්‍ය සංගමයක් තිබෙනවා. මේ ආදිශිෂ්‍ය සංගමේ සභාපතිතුමන් ලේකම්තුමන් ඇතුළු නිලධාරීන් විශාල ප්‍රමාණයක් අපට මේ සඳහා දායකත්වය දැක්වුවා. ඔවුන්ට මාගේ ගෞරව පූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ වගේමයි මෙම විද්‍යාලයේ ඉතාම කාර්යශීලී පාසල් සංවර්ධන සමිතියක් තිබෙනවා. ඒ පාසල් සංවර්ධන සමිතියේ නිලධාරී මහත්මීන්
නියෝජනය කරමින්ෙහි සභාපති ලේකම්තුමන් ඇතුළු විශාල ප්‍රමාණයක් මෙම උළෙල සඳහා දායකත්වය දැක්වුවා. ඒ සියලු දෙනාට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ වගේම මේ විද්‍යාලයේ සියලු අංශ නියෝජනය කරමින් අංශ ප්‍රධාන මහත්ම මහත්මිය සහකාර විදුහල්පතිතුමන්ලා තුමියන්ලා Guru mandale siluma sahodara sahodriyanta me usave me aakarein saarthaka karaganeemata dakku sahaya wenuen mage gaurawapurwaka stutiya pirinamanawa itama lassana narthanaanga geetha idiripat karamin apiwa sanasuwa narthanayakage dayabara daruwane e wageema bahara guru mahatma mahatmeene obata mage gaurawapurwaka stutiya pirinamanawa sangeethayakage dayabara daruwane බහාර ගුරු මහත්ම මහත්මීනි පෙරදිග හා අපරදිග සංගීත ඒකකවල සියලුම ගුරු බවතුන්ට වගේම දරුවන්ට මාගේ ගෞරව ප්‍රණාම පූර්වක ස්තුතිය පිරිනැමෙනවා චිත්‍රකලා අංශයේ දක්ෂතාවයන් මේ ඔබ ඉදිරියේ පෙනෙනවා ඇති මේ ඊටම දක්ෂ ලෙස නිර්මාණය කරන චිත්‍රකලා මේ නිර්මාණ ඔබට දකින්නට පිළිවන් චිත්‍රකලා ඒකකේ දයාබර දරුවන් සහ ආදරණීය ගුරු තුමන්ලා තුමියන්ලාට මගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා ඒ වගේම තවත් නොබෝ වේලාවකින් ඔබට පුංචි සංග්‍රහයක් ලැබෙනවා ඒ සංග්‍රහය මේ වන විට සූදානම් වෙනවා දින ගණනක් තිස්සේ මහන්සිය නොබලා ඒ ගෘහ විද්‍යා ඒකකයේ විසින් මේ විද්‍යාලයේ ගෘහ විද්‍යා ඒකකයේ දයාබර දරුවන්ට බහාර ගුරු මණ්ඩලයට ආචාර්ය මහත්ම මහත්මීන් මම ඊටම මේ අවස්ථාවේ මගේ හෘදයාංගම ස්තුතිය පිරිනමනවා ඒ වගේම මේ විද්‍යාලයේ මෙම ආරාධිත අමුත්තන් ශාලාවට කැඳවා ගැනීම සඳහා වෙස් නර්තන ශිල්පීන් අපිට ඊටම ඉහළ දායකත්වයක් දැක්වුවා ඒ දයාබර දරුවන්ට මාගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනවා එවගේම විද්‍යාලයේ ක්‍රීඩා අංශය නිරන්තරයෙන් අපිට දායකත්වයේ දැක්වුවා ක්‍රීඩා අංශයේ බාර ගුරුතුමන්ලා තුමියන්ලා ඇතුළු ඒ දයාබර දරුවන්ට දියණියන්ට පුතණුවන්ලට මම මගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනවා විද්‍යාලයේ බාල දක්ෂ ඒකකයේ ගෞරව ප්‍රණාම මැදේ තමයි මේ ආරාධිත අමුත්තන් මේ වේදිකාව දක්වා ගමන් කළේ එනිසාමම විද්‍යාලයේ බාල දක්ෂ ඒකකයේ පුහුණු කරුට ඒ වගේම බහාර ආචාර්ය මහත්ම මහත්මීන්ට ඒ දයාබර දූ පුතුන් සියලු දෙනාටම මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා විද්‍යාලයේ කනිෂ්ඨ හා ජ්‍යෙෂ්ඨ ශිෂ්‍ය නායක මණ්ඩලයේ දයාබර දූ පුතුනි ඔබ සියලු දෙනාට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා ප්‍රධාන ශිෂ්‍ය නායක නායිකාවන් දෙපළ ඇතුළු සියලු දෙනාට ඒ වගේම විද්‍යාලයේ තෙලිදිසර මාධ්‍ය ඒකකයේ දරුවන් මෙම නිවේදන කටයුතු සිද්ධ කළා ඒ දයාබර දරුවන්ට ඒ වගේම භාරත ආචාර්ය මණ්ඩලයටත් මාගේ ගෞරව ප්‍රණාම පූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කර සිටිනවා විද්‍යාලයේ තොරතුරු හා සම්නිවේදන ඒකකයේ විසින් ඔබට වීඩියෝ දර්ශන පිරිනමමින් නිරන්තරයෙන් මේ දරුවන්ගේ කටයුතු සඳහා දායකත්වය දැක්වුවා ඒ දයාබර ගුරු දෙපළට වගේම ඊට 10 දැක්වූ දයාබර දරුවන්ට මාගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනවා. ඒ වගේම විද්‍යාලයේ පරිගණක මුද්‍රණ කටයුතු සියල්ල ඉටු කර දුන්න අපේ පරිපාලන සංකේතයේ පරිගණක කටයුතු කරන ඒ දයාබර මහත්මීන් දෙපළට මාගේ ගෞරවපූර්වක ප්‍රණාම ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ වගේම දයාබර මේ විද්‍යාලයේ නිරන්තරයෙන් රාත්‍රී වගේම දිවා කාලයේදීත් ආරක්ෂාව සපයමින් අනිකුත් සියලු කටයුතුවට සහය දක්වන ආරක්ෂක විද්‍යාලයේ ආරක්ෂක අංශයේ සියලුම මහත්වරුන්ට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඊළඟට මම විශේෂ ස්තුති කීපයක් කරන්නට ඕන ආධුනික ශිෂ්‍ය මණ්ඩලයේ නායක මණ්ඩලයේ දයාබර දෙමව්පියන් ඔවුන් නොවන්නට මෙවැනි උත්සවයක් අපට සංවිධානය කරන්නට ඉඩකඩ ලැබෙන්නේ නැහැ. මේ ආදරණීය දෙමව්පියන් උදේ සිට මේ දක්වා හිටියත් දැනට සති කීපයක පටන් මේ උත්සව වෙනුවෙන් මහන්සි වුණා. ඒ දයාබර දෙමව්පියනි ඔබේ දරුවන්ගේ අරමුණු ඉටුවන්නට ප්‍රාර්ථනා කරන අතරම ඔබේ සහයෝගය සම්බන්ධයෙන් මගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ දයාබර දෙමව්පියන් අතරින් විශේෂ තවත් තාත්ත කෙනෙක් මේ වෙනකොට විදේශගත වෙලා ඉන්නවා මේ සියලු කටයුතු වල සියලු උදව් කළා ඒ රොෂාන් රූපසිංහ මහතාට මම නම කියලා ස්තුති කරන මේ අවස්ථාවේ එතුමන් මේ ස්ථානයේ නැති නිසායි මම එහෙම කරන්නේ එතුමන්ට මාගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනවා ඉතමත් ඕනෑකමින්
මෙම උත්සවයේ ඡායාරූප කටයුතු සිදු කර දීපු ඩිජිටල් ස්ටුඩියෝ ලක්ප්‍රභා ආයතනයේ පිටබැද්දර ඒ ආයතනයේ කාර්ය මණ්ඩලයෙන් මම බෙහෙවිනි සිදුවන්ත වෙනවා. ඉතා පහසු මිල ගණන් යටතේ විදුලි ආලෝක හා ශබ්ද ප්‍රකාශන පහසුකම් සැපයූ තෙලිජ්ජවිල සරසවි සවුන්ඩ්ස් ආයතනයේ අධිපතිතුමන් ඇතුළු කාර්ය මණ්ඩලයට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පිරිනමනවා. ඒ වගේම ශිෂ්‍ය නායිකා දරුවන් දයාබර මගේ අලුත් ශිෂ්‍ය නායක මණ්ඩලයේ 50 දෙනාට දයාබර දුවේ පුතේ ඔබ මේ රටේ දිදුලන තාරකා වන්නට හැකියාව ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැබැයි ඔබ ඔය ලස්සනට ඇඳගෙන ඉන්න කෝට් එක මැහුවෙත් ඔබේම තාත්තා කෙනෙක්. ඒ දයාබර තාත්තා ඉතාම රෑදවල් මහන්සි නොබලා ඒ කටයුත්ත කළා. Sarasi Tailors ආයතනයේ අධිපතිතුමන් ඇතුළු සියලු දෙනාට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කරනවා. ඒ කෝට් මහන්නට අදාළ රෙදිපිලි අරන් දුන්නේ මේ විද්‍යාලයේ ආදි ශිෂ්‍යයි දයාබර අනුර දීරසිංහ මැතිතුමන්ට ලක්ෂයක හමාරකටත් වඩා මුදලක් වියදම් කරමින් ඒ කටයුතු සම්බන්ධයෙන් දැක්වූ සහය සම්බන්ධයෙන් මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කර සිටිනවා. ඒ වගේම ශිෂ්‍ය නායක උළෙලේ සංවිධාන කටයුතු කර ගැනීමේදී නන් අයුරේ සහය දැක්වූ මගේ 6-7 අංශේ සියලුම ආචාර මණ්ඩලයට මගේ දරු පැටව සියලු දෙනාටම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන් මේ නිවේදන කටයුතු මේ සියලු කටයුතු මේ රට පුරා ප්‍රසිද්ධ කිරීම සඳහා දේරණ රූපවාහිනී නාලිකා නිවුස් ෆස්ට් ඒ වගේම සියත සහ හිරු කියන මාධ්‍ය ජාලයන් ඒ වගේම වෙනත් මාධ්‍ය ජාලයන් සියල්ලකින්ම පැමිණි මාධ්‍යවේදී මහත්ම මහත්මීන්ට මාගේ ගෞරවපූර්වක ස්තුතිය මේ අවස්ථාවේ පුද කර සිටිනවා. එහෙමනම් ආධුනික ශිෂ්‍ය නායක මණ්ඩලය තෝරාපත් කර ගැනීමේ කටයුතු වලට දායක වූ ඒ විනිශ්චය මණ්ඩලයේ සිට මේ දක්වා නන් අයරෙන් සහය දැක්වූ මේ උත්සවයේ යම්සේ සාර්ථක වුණාද ඒ සාර්ථකත්වයේ පිටුපස සිටි සියලු දෙනාට මා සිරස නමා මාගේ ගෞරවපූර්වක ස්තුතිය පිරිනමනු ලබනවා. Terima kasih.